ආයුබෝවන්. ඉතින් ඔන්න ගෙවිච්ච ඔක්තෝබර් මාසෙ පුරාවටම ඔයාලට වැඩි වශයෙන් අහන්න දකින්න ලැබිච්ච උත්සවයක් තමයි හැලෝවීන් කියන්නේ. එංගලන්තය, ඇමරිකාව, ඔස්ට්‍රේලියාව ඇතුළු බටහිර ලෝකයේ බොහෝ රටවල් ප්‍රමාණයක් මේ හැලෝවීන් උත්සවය බොහොම ඉහළින් සමරනවා. ලංකාවෙත් හැම ප්‍රදේශයකම නැති වුණත් අද වෙනකොට බොහෝ නගරාසන්න ප්‍රදේශවල හැලෝවීන් උත්සව සංවිධානය වෙනවා. ඔයත් සමහර විට හැලෝවීන් පාටියකට සහභාගී වෙලා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට ඔයා ගිහිල්ලා නැති වෙන්නත් පුළුවන්. එතකොට මොකද්ද මේ හැලෝවීන් කියන්නේ? මේ උත්සවයේ පිටිපස්සේ තියෙන ලොකු කතාව ගැන ඔයාලා මීට කලින් අහලා තියෙනවද? ඉතින් ඒ කතාව දන්න නොදන්න හැමෝටම මේ වීඩියෝ එකෙන් හැලෝවීන් උත්සවයේ ඉතිහාස කතාව දැනගන්න පුළුවන්. මේ කතාව පටන් ගන්නේ අවුරුදු 2000කටත් වඩා පැරණි අතීතයේ යුරෝපයේ. ඒ කාලයේදී බටහිර ස්කොට්ලන්තයේ උස්පීම් සහ දූපත් නිජබිම කරගෙන වාසය කරපු ජන කොට්ටාශයක් හිටියා. ඔවුන් හැඳින්වුනේ කෙල්ටික්වරුන් කියලා. මොවුන් ග්‍රීෂ්ම ඍතුව අවසානයේදී එළවෙන සරත් ඍතුවේදී අස්වැන්න නිරන්න සූදානමින් හිටියා. කෙල්ටික්වරුන්ට ඔවුන්ටම විශේෂ වෙච්ච දින කැලෙන්ඩරයක් තිබුණා. ඒ කැලෙන්ඩරයට අනුව ඔවුන්ගේ වසරේ අවසාන දිනය වුණේ ඔක්තෝබර් මාසේ 31 වෙනිදා. නොවැම්බර් මාසේ ඉඳන් තමයි එයාලගේ අලුත් අවුරුද්ද පටන් ගත්තේ. මේ ජනතාව දැඩිව විශ්වාස කරපු දෙයක් තමයි ඔවුන්ගේ අස්වැන්න විනාශ කරලා දාන්න වෙනත් ලෝකවලින් නරක නපුරු ආත්ම එනවා කියලා. ඉතින් මේ ආත්මවල බලපෑම ඉවත් කරගන්න ඔවුන් චාරිත්‍රයක් විදිහට අස්වැන්න නෙරීම ආරම්භ කරන්න කලින් උත්සවයක් පැවැත්තුවා. ඉංග්‍රීසි භාෂාවෙන් එය සම්හේන් විදිහට ලියවුණත් කෙල්ටික්වරුන්ගේ භාෂාව වන ගැරික් භාෂාවෙන් ඒ උච්චාරණය කළේ සාවින් ෆෙස්ටිවල් කියලා. ඒ වකට තිබුණු ප්‍රධාන ආගමික සංකල්පයන්ට වෙනස්ව වෙනත් මතවාදයක් පදනම් කරගෙන මේ උත්සවය බිහි වුණු නිසා එකල සමාජය මෙම කෙල්ටික්වරුන්ව මිත්‍යා දෘෂ්ටික පිරිසක් විදියට නම් කරන්න පටන් ගත්තා. ඒ වගේම එවකට යුරෝපයේ ක්‍රියාත්මක වුණු කතෝලික පල්ලිවලිනුත් මේ උත්සවයට දැඩි අප්‍රසාදයක් එන්න වුණා. මේ බලපෑමත් එක්ක 8 වන සියවසේදී 3 වන ග්‍රිගරි පාප්වරය විසින් ආගම වෙනුවෙන් ජීවිත පූජා කරපු අය අනුස්මරණය කිරීම අරමුණු කරගෙන නොවැම්බර් 1 වෙනිදා සියලු ශාන්තූවරයන්ගේ දිනය හෙවත් All Saints Day විදිහට නම් කළා. ඔක්තෝබර් 31 සහ නොවැම්බර් 1 වෙනිදා කියන දින දෙකම මරණින් මතු ජීවිතය ගැන කතා කරන දින දෙකක් වෙච්ච නිසා කාලයත් එක්ක මේ දින දෙක අතර වෙනසක් නැතුව ගියා. මේකත් එක්ක සියලු ශාන්තූවරයන්ගේ දිනයට සාවින් උත්සවයේ තිබුණු සමහර සම්ප්‍රදායනුත් එකතු වෙන්න පටන් ගත්තා. කාලයත් එක්ක All Saints Day කියන එකටම හැලෝ මාස් කියන නමත් කටවහරට එකතු වුණා. හැලෝ කියන්නේ හෝලි, එහෙමත් නැත්නම් සේන්ට්. මාස් කියන්නේ විශාල ප්‍රමාණයක් කියන අර්ථය. ඒ අනුව නොවැම්බර් 1 වෙනිදාට පෙර දිනයේ සවස් කාලය All Hallows Eve විදිහට නම් වුණා. මේ නම තමයි ක්‍රමයෙන් හැලෝවීන් බවට පත් වුනේ. දැන් අපි බලමු මේ හැලෝවීන් උත්සවයට ආවේනික සුවිශේෂී අංග මොනවද කියලා. ඔයාලා දැකලා ඇතිනේ හැලෝවීන් උත්සවවල මේ වට්ටක්ක ගෙඩි කියන්නේ අනිවාර්ය අංගයක්. මේකටත් ඉතිහාස කතාවක් තියෙනවා. මේක ආරම්භ වුණේ අයර්ලන්තේ. මුල් කාලෙදී වට්ටක්ක වෙනුවට යොදාගෙන තියෙන්නේ ටර්නිප් කියලා ආභූෂේෂයක්. මේකට පදනම් වෙච්ච පුරාවෘත්තයේ ස්ටින්චි චැක් කියලා පුද්ගලයෙක් ඉඳලා තියෙනවා. ඔහු කිහිප වතාවක්ම යක්ෂයෙක්ව උගුරකට අසු කරගත්තා. එක් වතාවක ඔහු ඒ යක්ෂයට යන්න දෙනවා.
හැබැයි එක කොන්දේසියක් මත. ඒ තමයි ජැක්ව කවදාවත් නිරයට යවන්නේ නෑ කියලා. ඒත් ජැක් මිය ගියාට පස්සේ ඔහුට අවබෝධ වුණා ස්වර්ගයටත් ඔහුගේ ආත්මය අවශ්‍ය නෑ කියලා. එහිදී ඔහුට සිද්ධ වුණා අවතාරයක් විදිහට සතහටම පෘථිවියේ සැරිසරන්න. එහිදී යක්ෂයා ටර්නිප් එකක් ඇතුළට දැල් වූ ගල් අඟුරු කැබැල්ලක් දාලා ජැක්ට දුන්නා ඒකෙන් තමන්ගේ මාර්ගය ආලෝක කරගන්න කියලා. මේ සිදුවීමත් එක්ක මිනිස්සු පුරුදු වුණා ඔවුන්ගේ ටර්නිප් වල බියකරු මුහුණු කොටලා ඒවා පහන් විදියට පාවිච්චි කරලා නපුරු ආත්ම පළවා හරින්න. මේක තමයි අපිට දැන් කාලේ බට්ටක්ක පහන් විදියට දකින්න ලැබෙන්නේ. හැලෝවීන් දවසට නිතරම අහන්න ලැබෙන වචන ටිකක් තමයි ට්‍රික් ඕ ට්‍රීට් කියන්නේ. මේකට පසුබිම් වෙච්ච ප්‍රධාන මතවාද 3ක් තියෙනවා. පළවෙනි මතවාදය මෙහෙමයි. සාහින් උත්සවයේදී කෙල්ටික් ක්‍රිව් පුරුදු වෙලා හිටියා කෑම ජාති පිටතින් තියලා ඒකෙන් රාත්‍රියේ පෘථිවියේ සැරිසරන ආත්ම සනසන්න. කාලයත් එක්ක මිනිස්සු පුරුදු වුණා වෙනත් ලෝකවලින් ආපු අමුතු මිනිස්සු විදිහට ඇඳගෙන එකිනෙකාගෙන් කෑම බීම හුවමාරු කරගන්න. දෙවෙනි අදහසට අනුව මතෙතන යුගයේ ස්කොට්ලන්තයේ හිටපු කුඩා ළමුන් සහ දුප්පත් වැඩිහිටියන් ගම්මානවල ගෙවල් වලට ගිහින්ලා සියලු ශාන්තූවරයන්ගේ දිනයේදී මියගිය අයට යාඥා පැවැත්තුවා. ඒ වෙනුවට ඔවුන් ඒ ගෙවල් වලින් මුදල් සහ ආහාර ලබා ගත්තා. පසු කාලීනව මේක ආගමික සංකල්පවලින් බැහැරට ගිහින් යාඥාවන් වෙනුවට විහිළු ගීත සහ විවිධ උපායන් භාවිතා කරන්න පටන් ගත්තා. තුන්වෙනි මතවාදය බිහිවෙන්නේ ජර්මන් ඇමරිකානු නත්තා චාරිත්‍රයකින්. කුඩා ළමුන් විවිධ චරිතවල ඇඳුම් ඇඳගෙන ඔවුන්ගේ අසල්වැසියන්ගෙන් අහලා තියෙනවා ඔවුන් වෙස්වලාගෙන ඉන්න චරිතවල අනන්‍යතාවය අනුමාන කරන්න පුළුවන්ද කියලා. කිසිම කෙනෙක්ට ළමයින්ව අඳනවන්න බැරි වුණොත් ඔවුන් ළමයින්ට ආහාර පාන ආදිය දීලා සංග්‍රහ කරලා තියෙනවා. අපි ට්‍රික් එකක් කරන්නද එහෙම නැත්නම් අපිට ට්‍රීට් එකක් දෙනවද කියන අදහසින් තමයි අද වෙනකොට හැලෝවීන් සමරන්න ගෙවල් වලට යන ළමයි ට්‍රික් ඕ ට්‍රීට් කියලා රස කැනිලි ඉල්ලන්නේ. හැලෝවීන් වලට විශේෂ අංග වගේම ඒකටම ආවේනික වෙච්ච විවිධ සංකේත බොහොමයකුත් තියෙනවා. ඒවයින් කීපයක් ගැන තමයි ඊළඟට කියන්න යන්නේ. සාහින් උත්සවයේදී කෙල්ටික්වරු විශ්වාස කරපු දෙයක් තමයි උත්සවය අතරතුරදී නපුරු ආත්ම පෘථිවියට ඇවිදගෙන එනවා කියලා. ඒ නිසා ඔවුන් ඒ ආත්ම විදියට වෙස්වලා ගත්තා. ඒකෙන් ඔවුන් විශ්වාස කළා නපුරු ආත්ම තමන්වත් ඔවුන්ගේම පිරිසක් විදියට හඳුනගෙන ඔවුන්ට හිරිහැර නොකරයි කියලා. මේ සම්ප්‍රදාය නිසා තමයි අදටත් හැලෝවීන් උත්සවයේදී බියකරු විදිහට ඇඳුම් වලින් සැරසෙන්නේ. කළුපාට පෝසන්ව බියගැන්වීමේ කටයුතුවලට යොදා ගැනීම ආරම්භ වෙලා තියෙන්නේත් මධ්‍යතන යුගයේදීමයි. කළුපෝසන්ව හැඳින්වුනේ යක්ෂයින්ගේ සංකේතයක් විදියට. විශේෂයෙන්ම ඔයාලත් දැකලා ඇති මායාකාරියන් කළු බලලුන්ව නිතරම තමන් මසරින් තියාගෙන ඉන්න පින්තූර. ඒ නිසා මිනිස්සු විශ්වාස කළා මායාකාරියන්ගේ පවුලේ කොටසක් විදියට කළු බලලුන් කියන්නේ අඳුරු මායාවන් වලට සහාය වෙන සත්ත්ව කොටසක් කියලා. මේ වර්ණ දෙක බිහි වෙන්නේත් කෙල්ටික් වරුන්ගේ උත්සවයෙන්මයි. ඔවුන් කළු වර්ණය ග්‍රීෂ්ම කාලයේ අවසානය නියෝජනය කරන්නත්, තැඹිලි වර්ණය අස්වනු සමයේ සිදු කෙරෙන සරත් ඍතුව නියෝජනය කරන්නත් භාවිත කළා. එතන ඉඳන් අද වෙනකන්ම කළු සහ තැඹිලි වර්ණ දෙක හැලෝවීන් වල ප්‍රධානම වර්ණ දෙක වුණා. කෙල්ටික් වරුන්ගේ කාලයේ ඉඳන්ම නපුරු ආත්ම පළවා හරින්න මිනිස්සු විශාල ගිනිමැල පාවිච්චි කළා. නූතනය වෙනකොට මේ සම්ප්‍රදාය ගිනිමැල වලින් ඈත් වෙලා ඒ වෙනුවට ඉටිපන්දන් යොදාගෙන සිදු කරන්න මිනිස්සු පෙළඹිලා තියෙනවා. කෙල්ටික් වරුන් දල්වපු විශාල ගිනිමැල වලට නිරන්තරයෙන්ම කෘමීන් ආකර්ෂණය වෙන්න ගත්තා. ඒකේ ප්‍රතිඵලයක් විදියට වවුල්ලු මේ කෘමීන්ට ආකර්ෂණය වෙන්න ගත්තා. ඒකත් එක්ක සාවින් උත්සවයේ අනිවාර්ය අංගයක් විදියට වවුලන්න දකින්න ලැබුණා.
මධ්‍යතන යුගයේ ජනකතා බොහොම එක මේ වවුලන්ගේ බියකරු බව ගැන මිත්‍යා විශ්වාසන් ගොඩක් ඇතුළත් වෙලා තියෙනවා. ඒවයි සඳහන් වෙලා තියෙන්නේ වවුල කියන්නේ මරණයේ පෙර නිමිත්තක් කියලා. ඉතින් ඔන්න ඕක තමයි අද වෙනකොට ලෝකෙ පුරාම ජනප්‍රිය වෙලා තියෙන හැලෝවීන් උත්සවය පිටිපස්සේ තියෙන කතාව. හැලෝවීන් ගැන ඔයාලත් දන්න වෙනත් කතන්දර තියෙනවා නම් හැමෝටම දැනගන්න වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්.